හිරිපිටිය ශ්‍රී ගුණරතනාරාම පිරිවෙන් මහා විහාරයේ බක් මස පින්කම් පෙළහර. නිවන් යන්න මඟ හමුද බුදු හිමි ළඟ නැවතිල්ලේ. අප්‍රේල් 24 වනදා හිරිපිටිය ධර්මචන්ද්‍ර මූලික පිරිවෙන් ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා විසින් පවත්වනු ලබන සර්ව රාත්‍රක පිරිත් දේශනාව. අප්‍රේල් 25 වනදා සද්ධම්මෝ පරම දුර්ලභෝ කැලණිය විශ්වවිද්‍යාලයේ සංස්කෘත භාෂා පෙරදිග ශාස්ත්‍ර අධ්‍යයන අංශාධිපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ඉඳුරාගාරේ ධම්මරතන හිමිපාණන් වහන්සේ විසින් පවත්වනු ලබන ධර්ම දේශනාව සවස 6:30ට. අප්‍රේල් 26 වනදා අසම සම බුදු ගුණෙන් බුදුසිත් පහන් කරන බුද්ධානුස්සති මහා බුදුගුණ සජ්ජායනය ශ්‍රී සාරානන්ද මහා විහාරස්ථානයේ විහාරාධිපති ශ්‍රී සුධම්මානන්ද සාමණේර ආයතනයේ ආයතනාධිපති කාව්‍ය විශාරද අතිපූජනීය නුගවැල රාහුල ස්වාමීන් වහන්සේ විසින් පවත්වනු ලබන අසිරිමත් බුදුගුණ වන්දනාව සවස 6:30ට. විසූ දහම් බලෙන් නිර්වාණ සුව පතා හිමිපා සිඹිමු අපි මලින්. බුද්ධාලම්බන ප්‍රීතියෙන් කුසල් සිත් ඇති කර ගන්නට ඔබ සැමට ආරාධනා..